වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ. රවන්න එපා නැති අතරෙදි. නෑ වෙනස් කරන්න මං කිව්ව වචනේ. ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්න එක දශමෙන් සිද්ධ වෙන්න ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන පැය 24න් වේදනාව හුරු කළා මං සෛලෙට. ඇස් දෙකෙන් බලාගනින් මගේම දෙන්නේ දෛවයට. ගහන පාර ගැහුවම රිදෙන්නම ආවේ මුන් අරින්න මං අවංක වෙන්න වෙන්නම ගෙවුණ අවුරුදු 20ම ලොකුම පන්නරේ ප්‍රතික්ෂේප වීම. දැන් උන්ගේ ඇස් වලින් දකින්නේ වික්ෂිප්ත වීම. ඉවසන් ඉන්න අවස වාරේ දෙවෙනි පාර බං. අඩි ගාන කුඩින් එනව කියෝ දෙපය පොළවේ ගාව බං. උඹලා තනි ජරාව බං. අප්පු පාරේ නෑ දෙපැත්තේ රෝස මල් තිබ්බේ අසුභවාදී මූණවල්. මං දැක්ක ලෝකේ ඕන තරමක අප්‍රසන්න සිද්ධි. අත්දැකීම වේවැල් මට ගැහුව වැරදි වෙද්දි මාව මා විසින් මරා භූමි දානයක් කළා. එක පාරක් පුරුදු වෙන්න දහස් වාරයක් කළා. මේ ගේමේ ගෝත පැටව් හින විකාරයක් කළා. මේක සුද්ධ කරන්න එන්නේ මං සුනාමියක් වෙලා. පෙන්නනේ අවසන් ජවනිකාව හරිම දවස නොකඩවාම මිනිත්තු තුනකින් මරන්නේ බොලව හොඳම හරිය නෙවෙයි මේ තාම. බලපමණින පාර බොලගේ මිනුම මැන පමාව ලැබෙන අපාය සැලකිලි මම ඉපදුන නිසා පවට දාව. ඇයි බලන්නේ මං එක එකාගේ රැස් මාව අද මේ ඉන්න තැනට කවුරුත් දැම්මේ නෑ ගෙනත්. ඇයි ගෑනු වැඩ කරන්නේ ඩෝඹ පිරිමියෙක් වෙලත්. මං වංකයි උඹ වංකයි එක අකුරකින් වෙනස් ජා. වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ. රවන්න එපා නැති අතරෙදි. නෑ වෙනස් කරන්න මං කිව්ව වචනේ. ජීවිත කාලේ සෑහෙන කෙටි.